හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා harshabro YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ cryptocurrency feed එකට සම්බන්ධ වීඩියෝ එකක්. ඉතින් මේක games play කරලා ඔයාලට cryptocurrency ඒ කියන්නේ හම්බෙන reward එක විදියට cryptocurrency ලබා ගන්න පුළුවන් website එකක්. ඉතින් මේ website එක ගොඩක් ජනප්‍රියයි. YeBet තමයි මේ website එකේ නම. ඉතින් මේකේ ඔයාලා referral link එකක් referral program එකක් තියෙනවා. ඉතින් මම පල්ලෙහෙන් දීලා තියෙනවා මගේ referral link එක. ඒ link එකෙන් ඔයාලට click කරලා මේ website එකට ඇවිල්ලා ඔයාලගේ email address එක දීලා password එකක් දීලා ඊට පස්සේ ඒගොල්ලෝ confirmation code එකක් එවනවා email එකට. ඒක මාර්ගයෙන් ඔයාලට account එක verify කරගෙන මේකට log වෙන්න පුළුවන්. මම අද කියලා දෙන්නම් මේ website එකෙන් කොහොමද ඔයාලා cryptos හොයන්නේ. ඔයාලා ගාව තියෙන crypto currency ගොඩක් වර්ග මේකට support කරනවා. ඉතින් මේ website එක ගොඩක් හොඳයි. speed එකේ ඔයාලට money earn කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේකේ spins කියන්නේ lucky draws ඔක්කොම තියෙන්නේ මේගොල්ලන්ගේ programming එකක් යටතේ. ඉතින් ඒකෙන් දිනන පරදින අය තීරණය කරන්නේ එයාලම තමයි. ඉතින් ඒක හින්දා ඔයාලා ගාව තියෙන cryptos මෙතනට ගෙනල්ලා ඔයාලට පුළුවන් කැසිනෝ සෙල්ලම් කරන්න. ඒ කියන්නේ මුදල් වලින් කරනවා වගේ මෙතන අපිට cryptocurrency වලින් තමයි වැඩේ කරන්න තියෙන. අපිට reward එක හම්බෙන්නේ ඒ cryptocurrency වලින්ම තමයි. ඉතින් මතක් කරනවා මේ website එකට ඔයාලා එන්න අනිවාර්යෙන්. පල්ලෙහෙන් මම link එක දාන්නම් referral link එක. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට ගිහලා කතා කරමු මේ website එක ගැන ගොඩක් දේවල්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලට බ්‍රෝස්ටෝ මගේ Daraz online website එකේ තියෙන store එක. ඉතින් ඒ store එක තමයි මේ display කරලා තියෙන්නේ. ඔයාලට යට links දීලා තියෙනවා. ඒ වගේම voucher code එකක් තියෙනවා. ඔයාලා ගන්න දේවල් වලින් රුපියල් 100ක මිල අඩු කිරීමක් ගන්න පුළුවන්. bro 100 කියන code එක enter කරොත් එහෙම referral code එක විදියට. ඉතින් YouTube කරන අයට ගොඩක් වැදගත් වෙන products මගේ store එකේ තියෙනවා. bro store කියලා තමයි මගේ store එක Daraz එකේ තියෙන්නේ. ඉතින් මේ store එක follow කරලා ඔයාලට පුළුවන් ඒ voucher code එක use කරලා මිල අඩු කිරීම ලබා ගන්න. දෙසැම්බර් මාසෙ වෙනකම් වළංගුයි එක. ඉතින් දැන් මේ ඔක්කොම free shipping ඔයාලට ලබා ගන්න පුළුවන්. මගේ store එකේ ඔක්කොම තියෙන්නේ shipping වලට ගාස්තු අය කරන්නේ නැහැ. මේ තියෙන මුදල විතරක් ඔයාලා card එකෙන් හරි cash on delivery වලින් හරි ඔයාලට Daraz එකෙන් ගෙන්න ගන්න පුළුවන්. මම store එක link එක පල්ලෙහා දාලා තියෙනවා. voucher code එකක් දාලා තියෙනවා. ඒකත් එක්ක ගන්න පුළුවන් ඔයාලා මොන හරි item එකක් buy කරනකොට. ඉතින් ඒකත් මතක් කරනවා. ගොඩක් ස්තුතියි ඒකට සම්බන්ධ වෙන හැමෝටම. follow icon එක click කරන්න මතක් කරන්න එපා. store එකට ගිහිල්ලා thank you. අපි එහෙනම් YeBet site එකට යමු. ඉතින් YeBet කියලා කියන්නේ ඔයාලා දන්නවා මම ඉස්සෙල්ලා කිව්වේ cryptocurrency ඔයාලට reward එක විදියට හම්බ වෙනවා කියලා. ඉතින් මේකට ඔයාලට cryptocurrency ගෙනාලා deposit කරන්න පුළුවන් මේ deposit කියන icon එකෙන්. ඉතින් මේ icon එක ඔයාලා website එකේ දැන් ඔය link එකෙන් ගිහිල්ලා ඔයාලා referral link එකෙන් ගියාම ඔයාලට යම්කිසි CHY කියන coin එක යම්කිසි ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට ඒක දෙගුණ කර ඒකත් ඔයාලට ඕනම ඔයාගේ wallet එකකට withdraw කරගන්න පුළුවන්. ඉතින් මේකේ limits තියෙනවා. ඉතින් ඔයාට මෙතනට my wallet එකට ගියාට පස්සේ මේ උඩ deposit එකට දැන් මම USDT 300ක් මේකට embed කරලා තියෙනවා. ඉතින් මේකේ play කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් change කරගන්න මේ ඔයාලට ඕනම currency එකක් shib Daraz එතකොට YCH මෙන්න මේ coin එක තමයි ඔයාලට හම්බෙන්නේ ඔයාලා referral link එකෙන් register වෙනකොට. ඉතින් dot එක එතකොට NFT link ඒ කියන ඕනම BCH BTC ඕනම LTC Doge ඔයාලට හැම දෙයක්ම ගෙනල්ලා මෙතන
සෙල්ලම් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. transactions බලා ගන්න feed එකක් තියෙනවා මෙතන. ඔයාලා first time deposit කරන කෙනෙක් නම් ඔයාලට 10%ක් වැඩියෙන් හම්බ වෙනවා ඔයාලා deposit කරනකොට. ඒ වෙනුවට මේ site එකෙන් ඉතින් හරිම clean site එකක්. ඔයාලට minimum network එක මෙතන BP20 තියෙනවා, RC20 දෙකම තියෙනවා. මෙතන USDT මම තෝරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් ඕනම එකක් දැන් මම මේකට USDT දාලා තියෙන්නේ. ඉතින් USDT වාගාව තියෙනවා නම් ඉතින් මෙතන මම recommend කරන්න ඔයාලට වාගාව තියෙනවා නම් නිකන් හම්බෙච්ච coins ඔයාලට පුළුවන් මෙතනට ගෙනල්ලා ඒක double කරගන්න පහසුවෙන්ම. සමහර විට ඒක නැති වෙන්නත් ඉඩ තියෙනවා. ඒ වුණාට පුළුවන් වෙලාවෙදී අපිට ඒක double කරගන්න පුළුවන්. ඊටත් වඩා වැඩි කරගන්නත් පුළුවන්. ඒ වගේ වැඩි කරගත්ත ගොඩක් අයත් ඉන්නවා මෙතන. ඉතින් මේ site එකෙන් payment එක හරියට කරනවා ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. මේක වෙනම algorithm එකක් ඇතුලේ යන්නේ. ඉතින් USDT වලට 1.2ක් ආවම මෙතනට ගේන්න පුළුවන් මේ site එකට. ඉතින් දැන් 300ක් තියෙනවා. මෙතන play කරන්න මෙහෙමයි. ඔයාලා මෙතන withdraw කරනවා නම් මොන හරි මේ withdraw කියන tab එකට ගිහලා මේක phone එකෙන් කරද්දිත් හරිම ලේසි. ඉතින් USDT වල හොයන USDT 3.1ක් ඔයාලට පුළුවන් withdraw කරගන්න. ඔයාගේ withdrawal address එක දීලා Binance wallet එකට හරි ඕන wallet එකකට කැමති network එකකින්. ඉතින් කැමති currency cryptocurrency එකක් ඔයාලා මෙතන තෝරලා මේ විදිහට withdraw කරගන්න පුළුවන්. ඉතින් මම කියලා දෙන්නම්. අපි දැන් මේකේ game එකක් play කරලා බලමු. හරි. මෙතන ඔයාලා phone එකෙන් මේ වැඩි කරද්දි හරි ඉස්සරහට ගියාම ඔයාලට පුළුවන් ඔයාලා හරියට log වෙලා නම් ඉන්නේ ඔයාලගේ කෙලින්ම email confirmation කරලා නම් ඔයාලට පුළුවන් මේ website එකේ ලේසියෙන්ම crypto on කරන්න. ඉතින් මෙතන games වර්ග ගොඩාක් තියෙනවා. හරිම ලස්සනට මේ site එක design කරලා තිනවා මෙයාලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් gamings ගොඩාක් තියෙනවා මේකේ. මේ site එකේ දැනට ගොඩක් කට්ටිය register වෙලා games casinos play කරනවා. ඉතින් ඔයාලට හැමදේම ක්‍රිප්ටෝ වලින් තමයි හම්බෙන්නේ. මේ ක්‍රිප්ටෝ වලටම වෙන් වෙච්ච කැසිනෝ එකක්. ඉතින් මුදල් නෙමෙයි මෙතන ඔයාලට පේනවා ඇති මේ ප්ලේයර්ස්ලා දැන් මේ ප්ලේ කරන කට්ටිය පෙන්වන්නේ එයාලා මොනවද වින් කරේ කියලා. ඔය මොකක්ද එයා ප්ලේ කරපු ගේම් එක ඒ විදිහට මෙච්චර ප්‍රමාණවල් USDT 15යි 12යි ඒ ප්‍රමාණවල් මෙතනින් වින් කරනවා සමහර අය. ඔයාලට bet කරනකොට පරිස්සම් වෙන්න. මොකද recommend කරන්නේ ඔයාලට minimum level එකේ තියාගන්න කියලා මම ඒක කරලා පෙන්නන්නම්. ඉතින් biggest මේ කියන්නේ වැඩිම හොයපු කට්ටිය මේ site එකෙන් list එකක් තියෙනවා. ඉතින් මේ site එකේ support email එකකුත් තියෙනවා. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් මෙතනින් support එකක් ගන්න පුළුවන්. ඉතින් 2022 all rights reserved කියලා තියෙනවා. 4000 ගාණක් දැන් මෙතන online ඉන්නවා මේ site එකේ දැනට. ඉතින් මේ තියෙන games ගොඩාක් තියෙනවා මෙතන. ඔයාලට කැමති එකක් play කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට එකක් play කරලා පෙන්නන්නම්. මෙතන ලේසිම game එක තමයි මෙන්න මේ lucky roller කියන මෙන්න මේ game එක. ඉතින් ඔයාලා phone එකෙන් යනවා නම් ඒකෙන් යන්නත් පුළුවන්. Android app එකකුත් මේගොල්ලෝ introduce කරලා තියෙනවා කියලා මෙතන දාලා තියෙනවා. ඉතින් YeBet කියලා වල search කරලා app එක download කරගන්න පුළුවන් Play Store වලින්. මම මේ පල්ලෙහ දාන්නම් ඔක්කොම links. මේක ඒ කියන්නේ WhatsApp මේගොල්ලන්ගේ groups තියෙනවා, Telegram group තියෙනවා, එතකොට Facebook group තියෙනවා. ඒ හැමදේම තියෙනවා. ඉතින් iOS අයටත් මේ app එක download කරගන්න පුළුවන්. ඉතින් groups වල links ඔක්කොම පල්ලෙහ description එකේ දාලා තියෙනවා. හරි මාව සම්බන්ධ කරගන්න මේක මොනවා හරි මේ ගැන දැනගන්න මාව සම්බන්ධ කරගන්න ඕන නම් ඒ links මගේ WhatsApp business account එක ඒකත් පල්ලෙහ දාලා තියෙනවා. ඉතින් මොනවා හරි දෙයක් අවශ්‍ය නම් ඔයාලට message කරන්න පුළුවන්. calls නම් ගන්න අවශ්‍ය නැහැ. ඔයාලට මොනවා හරි තියෙනවා නම් message එකකින් මට දාන්න පුළුවන්. ඉතින් අපි lucky roller කියන එක ඇතුළට ගිහලා බලමු කොහොමද මේක සෙල්ලම් කරන්න කියලා. ඉතින් මේ game එකේ අදාළ රූපේ උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිය page එකක් තමයි ඔයාලට එන්නේ. ඉතින් මෙතනදී ඔයාලගේ ඔයගොල්ලෝ මොනවා ඩිපොසිට් කරපු ඔයාගේ coin වර්ගය තියෙනවා නම් ඒ ඕනම වර්ගයකින් මෙතන සෙල්ලම කරන්න පුළුවන්. මෙතනින් තමයි මේක දැන් 335 දෙනෙක් දැනට ඉන්නවා මෙතන. ඉතින් මෙතන පල්ලෙහෙන් පල්ලන්නේ last round එකේ මේගොල්ලෝ play කරපු කට්ටිය. ඉතින් යාලා දිනලක් තියෙනවා මේ
මෙතන දිනලක් තියෙනවා. ඒගොල්ලන්ගේ මේ රෙල් ලකුණෙන් පෙන්නන්නේ අඩු වෙලක් තියෙනවා. ආයෙත් දිනලා තියෙනවා. ඉතින් මෙහෙම අඩු වුණාට දිනන වාර ගානකුත් තියෙනවා. ඉතින් ඒකින්ද මෙතන පෙන්නන්නේ ඒගොල්ලන්ට හම්බෙට පේ අවුට් එක කොච්චරද කියලා. ඒගොල්ලන්ගේ ගිය ගාන කොච්චරද කියලා. ඉතින් ක්‍රිප්ටෝ ඔයාලට සෙල්ලම් කරන්න ඕන නම් කැසිනෝ විදියට ක්‍රිප්ටෝස් ඔයාලට මෙතනට ගේන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මේක ලොකුම සයිට් එකක් YeBet කියලා කියන්නේ. ඉතින් මෙන්න මෙතන සෙල්ලම් කරන්න දැන් මෙතන තියෙනවා enter your number and choose higher or lower than it. මෙන්න මෙතන තියෙන අංකයට වඩා මෙතන දැන් ස්පින් එක කැරකිලා වැටෙන අංකේ වැඩි වෙයිද අඩු වෙයිද වැඩි වෙයිද කියලා ඔයාලා සිලෙක්ට් කරන්න පුළුවන්. මම සිලෙක්ට් කරනවා මේක අඩු වෙනවා. මීට වඩා අඩු අංකයක් තමයි මෙතන එන්නේ කියලා මම සිලෙක්ට් කරනවා lower කියන එක. මම bet කරන ප්‍රමාණය මුදල් ප්‍රමාණය max දාන්න පුළුවන්. ඒ කියන්නේ USDT 300ම එහෙම දාන්න යන්න එපා. මොන වෙලාවෙවත් ඔයාලගේ තියෙන එක භාගයක් දාන්නත් පුළුවන්. දෙගුණයක් කියලා තියෙනවා. ඒ වුණාට දෙගුණයක් එක වැටෙන්නේ නැහැ හරියට. මිනිමම් ඔයාලට දෙන්න පුළුවන් මෙතන මිනිමම් ගාන තමයි USDT 0.158යි ඔන්න ඔය ප්‍රමාණය. ඉතින් මේ ප්‍රමාණය මිනි කියන එක ටච් කරාම එහෙම වැටෙනවා. මේ තියෙන ප්‍රමාණයෙන් මේ ගාන. හරි. ඔයාලා ගොඩක් මෙතන තියෙනවා නම් හොඳයි. ඉතින් දැන් මෙතන 300න් 0.1 ගානක්. අපි දැන් ස්පින් එක රෝල් කරලා බලමු. ඕකේ. හම්බුනේ 15 අංකයක්. ඉතින් දැන් ඔයාලට පේන්නේ නැති මෙතන මගේ බැලන්ස් එක USDT 300.8ක් වැඩි වුණා. දැන් 1 ගානක් තිබ්බේ. ඒක වැඩි වුණා. දැන් අපි ආයෙත් මේක හයි එකට දාලා අපි මම කියනවා මීට වඩා වැඩි අංකයක් තමයි මෙතන රෝල් එකෙන් එන්නේ කියලා. ස්පින් කරලා බලමු. ඕකේ. ඒකත් වින් කරා. ඉතින් ඔය විදියට ඔයාලට පුළුවන් දැන් මේකේ ලොස් වෙනකොටත් මෙහෙමයි. දැන් මේක බයිනරි ඔප්ෂන්ස් වල ඔයාලට මතක ඇති ඔයාලා bet කරගෙන යනවා. ඉතින් ඒකේ මාටින් ගේල් වගේ කරන්නයි තියෙන්නේ මෙතන. ඉතින් ඔයාලට පුළුවන් දැන් ආයෙ මම ලෝ වෙයි කියලා දාමු. මම ඔයාලට පරද්දලා පෙන්නන්නම් මේකේ එකක් කොහොම හරි. මෙතන මිනිමම් ගාන සිලෙක්ට් කරා 0.1 ගාන. දැන් ඉස්සෙල්ලා 3 තිබ්බේ දැන් 4ක් ගානක් වුණා. USDT මේක නම් ලූස් වෙයි මං හිතන්නේ. තාම ලෝඩින් යන්නේ. ඉතින් මං සෙල්ලම් කරපු දෙක මෙතන latest rounds වල ඔයාලට පේනවා ඇති මගේ Gmail එක යටතේ මගේ choice එක ඒ වගේම payout එක ඒකම අර වැටලා තියෙනවා. ඉතින් මේක ලෝකේ හැමෝටම බලන්න පුළුවන්. මොකක් හරි ස්ටක් එකක් වෙලා තියෙනවා සයිට් එකේ. හරි ඒ විදිහට තමයි කොහොම හරි මේකේ සෙල්ලම් කරන්නේ. ඔයාලට පුළුවන් යට තියෙන link එකෙන් ගිහිල්ලා මේ වෙබ්සයිට් එකේ account එකක් හදාගන්න. ඉතින් අපි ආයෙ මේක රීලෝඩ් කරලා බලමු. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ පොඩි අවුලක් තියෙනවා. මේ දවස්වල කරන්ට් එකත් යනවා. මේ ඉතින් සිග්නල් පොඩ්ඩක් අඩුයි හැමතැනටම. ඒක ලූස් වෙලා තියෙනවා. ඒක තමයි මම කිව්වේ. ඒක පැරදිලා තියෙනවා අපේ bet කරපු ප්‍රමාණය. ඉතින් ඒක මෙතනින් අඩු වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති 300.268යි. ඉතින් මෙහෙම ඔයාලට තව ගේම්ස් තියෙනවා. එක දේවල් ඔයාලට කරන්න පුළුවන්. ඔයාලටම සිලෙක්ට් කරන්න පුළුවන් ගේම්ස් උත් තියෙනවා මට මේක මතක විදියට. ඉතින් ඒකින්ද ඔයාලට එකතු වෙලා ප්ලේ කරන්නත් පුළුවන්. මේකේ live games තියෙනවා. ඉතින් live casinos තියෙනවා. ඉතින් ඒවා ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. ඒවා referral program එකක් තියෙනවා. ඔයාගේ referral link එක කාට හරි ආවලා ඔයාට එයාගෙන් earnings ගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේක සෙල්ලම් කරන්නේ. ඉතින් මොකද හිතන්න ඔයාලා YeBet කියන site එක ගැන අනිවාර්යෙන් පල්ලෙහෙන් comment කරන්න. අනිවාර්යෙන් මේක register වෙන්න. ගොඩක් players like පාර ඇවිල්ලා තියෙනවා. ඒකයි stuck වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන කට්ටිය ගොඩක් සෙල්ලම් කරලා තියෙනවා. ඒගොල්ලෝ දිනලක් තියෙනවා. සමහර අය දිනලා තියෙනවා. සමහර අය පරිදිලා තියෙනවා. ආයෙ දිනලා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි. දැන් සමහර වෙලාවට
මම TRX වල පිනක 10ක් දිනලා දෙකක් පෙරදිලා ආය 10ක් දෙනලා තියෙනවා. ඉතින් ඒ විදියට පේ අවුට් එක ගොඩක් වැඩි කරන්සිස් වගේ තියෙනවා. ඉතින් මෙතන ඔයාලට ඕනම කරන්සි එකක් මෙතන දාන්න පුළුවන්, ඩිපොසිට් කරන්න පුළුවන්, ආයි විත්ඩ්‍රෝ කරන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ, බය වෙන්න දෙයක් නැහැ. ඔයාගේ accounts hack වෙන්න ඉඩ නැහැ. මෙතනින් ඔයාලට accounts වලට ගිහිල්ලා security හදා ගන්න පුළුවන්, transactions බාන්න පුළුවන්, ඔයාලට අවශ්‍ය නම් log out වෙන්න පුළුවන්. ඉතින් එහෙම තමයි මේකේ සෙල්ලම් කරන්නේ. ඉතින් මේ site එකේ games ගොඩාක් තියෙනවා, ඔයාලා play කරලා බලන්න. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. දරස් online store එකේ browse store එකටත් ගිහිල්ලා ඔයාලට මගේ store එකෙන් ඕන දෙයක් මිලදී ගන්න පුළුවන්, free shipping. ඉතින් ඒකත් මතක් කරනවා අන්තිමට. ගොඩාක් ස්තුතියි. එහෙනම් subscribe කරන්න, bell icon එක click කරන්න, දිගටම එකතු වෙලා ඉන්න harshabro youtube channel එකත් එක්ක. ඉස්සරහටත් මේ වගේ වීඩියෝ එකක් ආය අරන් එන්නම්. ඉතින් ඔයාලා ගාව කියන cryptos දෙගුණ තුන්ගුණ කරගන්න පුළුවන් මේ site එකෙන්. නිකන් ඔයාලට හම්බෙච්ච cryptos මොන හරි තියෙනවා නම් මෙතනට ගෙනල්ලා ඔයාලට gambling play කරන්න පුළුවන්. ඉතින් මොකද හිතන්නේ? පල්ලෙන් කමෙන්ට් කරන්න. ගොඩාක් ස්තුතියි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් එන්න. Thank you.